6ට 6 සම වෙයිද නැත්තම් සම වෙන එකක් නෑ නේ. මාර ඇකියුරසි එකක් තියෙන්නේ. මේවට සඳු මල්ලි වග කියන්න ඕනේ. මේවට සඳු මල්ලි වග කියන්න ඕනේ. සඳු මල්ලි පව්. මේවට සඳු මල්ලි වග කියන්න ඕනේ. Double kill. Triple kill. මොකක් හරි පින් කේස් එකක් ගියා එතන, කනෙක්ෂන් අවුලක්. මම දැක්කේ නෑ මොකද්ද උනේ කියලා. මං හිතන්නේ ඔයාලා දැක්කෙත් නෑ එතන. ඒස් පා වෙනවා වගේ නේ. එකයි ඉවරයි. එකයි තුනයි හතරයි වැදුන්නේ නෑ. සයිලන්ට් ෂොට් එකක්ද? AC connection අවුලක් තියෙනවා එයා කිව්වා. ඒස් ගහන වෝල් එකෙන් බේරෙන්න ඒස්ටත් බෑ. ඌත් උගේ වෝල් එකටම කොටු වෙනවා. පාර නම් වැඩේ අමාරුයි වත්. ඌ 185යි. ඕකේ. නැමුණා උඩ ගියා. නැමුණා උඩ ගියා. නැමුණා උඩ ගියා. හතරට හයයි. ඇති ඇති UMP ඇති. UMP ඇති. Double kill. Ace. සඳු මල්ලි, සඳු මල්ලි, මල්ලි, මල්ලි. මේවට සඳු වග කියන්න ඕනේ. අහ නැද්ද? ඔව්. මේවට සඳු වග කියන්න ඕනේ. ඒ ඒ මල්ලි. ඇහෙනවද? මම ඇහෙන්නේ නැද්ද? මල්ලි පුතා නෑ යනවා. ඒස් ඇහෙන්නේ. ඒස් කතා කරපන්. ඔය එන්න. හෙලෝ මං ඉන්නවා. මේ මල්ලි. ඔව් මගේ ලයිව් එකේ කලින් ගහලා තියෙනවද ඇවිල්ලා? අවුරුද්දකට එකමාර විතර කලින් ගියා. ඇයි ඉතින් ආයෙ ආවේ නැත්තේ? අය එදා පහක් වින් කරා. ඉතින් ගහන්න හැදුවා ඉතින් සෙට් වුණේ නෑ චාන්ස් එක. ඒ උඹ තිරිසනෙක් නේ මල්ලි. පරිසමාප්තාර්ථයෙන් ගේම් එකේ උඹ බ්ලූ ස්ට්‍රීක් ද ගහන්නේ මල්ලි නෝමල් වර්ෂන්? නෑ නෑ මම වෙන එමියුලේටර් එකක් ගන්නවා. ඒ කියන්නේ මොකද්ද? කියන්න බැරි දෙයක්ද? PC. ඔව් ඒක ඕන් නෑ.